හොඳයි අයබෝන් කියලා පිළිගන්නවා සියලුම දෙනාව. ඉතින් ඔන්න අද වීඩියෝ එකක් කරන් ආවේ ඕගලන්ට Binance කරන අයට ඔන්න ලොකු chance එකක් තියෙනවා ඕගලන්ට free signal group එකක් මම විසින් පවත්වාගෙන යන free signal group එකට ඕගලන්ට join වෙන්න පුළුවන්. මේක සම්පූර්ණයෙන්ම ඕගලන්ට free තමයි මේකට access හම්බෙන්නේ. ඒ කියන්නේ කිසිම ආකාරයකින් අය කිරීමක් ඕගලන්ගෙන් සිද්ධ වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් ඒ කියන්නේ මම ට්‍රේඩ් කරන ට්‍රේඩ් වල සිග්නල් තමයි මේකදී ඔයගොල්ලන්ට ලබා දෙන්නේ. මේ තියෙන්නේ බිට්කොයින් එක සම්බන්ධව මම මේ දවස් ටිකේ ලබා දීපු සිග්නල් වල රිසල්ට් එක. එතකොට මේ ගෲප් එකට ඔයගොල්ලන්ට ජොයින් වෙන්න පුළුවන්. ඊට පස්සේ ගෲප් එකේ ඉන්න කට්ටියන් ආන්න පුළුවන්. ඒ වගේම ගෲප් එකේ උඩට ගිහිල්ලා මේ දීලා තියෙන සිග්නල් වල ඇකියුරසි එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ හැම එකම ට්‍රේඩ් එක දීලා ඒ සිග්නල් එක දීලා ඊට පස්සේ සිග්නල් එකට උනේ මොකක්ද කියලා සම්පූර්ණයෙන්ම මම විස්තර ටික දාලා තියෙනවා. ඒවෙන් ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඕගලන්ට අවශ්‍යයි නම් ඒ කියන්නේ ට්‍රේඩින් සම්බන්ධව Binance ට්‍රේඩින් වලදී ඇනලයිස් කරගන්න ඕගලන්ට තේරෙන්නේ නැත්නම් ඒ සම්බන්ධවත් ඕගලන්ට සහයෝගය මම මේ ගෲප් එක අරා ඕගලන්ට ලබා දෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් කොයින් එක ඇනලයිස් එකක් ගන්නකොට ඕනම මාකට් එක ඕනම කොයින් එක ඇනලයිස් එකක් ගන්නකොට මේ ඇනලයිස් එක ගන්න මොන ටයිම් ෆ්‍රේම් එකද? ඇයි මේ ඇනලයිස් එක ගත්ත හේතුව මොකද්ද? ඒ කියන්නේ බයි සිග්නල් එකක් දෙනවා නම් ඒකට හේතුව, ඊට පස්සේ සෙල් සිග්නල් එකක් දෙනවා නම් ඒකට හේතුව මොන වගේ ටයිම් ෆ්‍රේම් එකක්ද පාවිච්චි කරේ? ට්‍රේඩ් එක මොන විදිහටද ඕගොල්ලෝ රන් කරන්න ඕනන්නේ? මේ දවල් ටික ඔක්කොම දැනුවත් කරලා තමයි ඕගොල්ලන්ට මේ සිග්නල් එක දෙන්නේ. ඒ කියන්නේ ෆ්‍රී දුන්නට හැමදේම ඕගොල්ලන්ට දැනුවත් කරලා තමයි ට්‍රේඩ් එක දෙන්නේ. එතකොට ඕගොල්ලන්ගේ account balance එකට හරියන විදිහට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ කොහොමද? මොන වගේ මාජින්ද දාන්න ඕනේ, මොන වගේ ලෙවරේජ් ද දාන්න ඕනේ කියන එකත් මේ හැම ට්‍රේඩ් එකකදී මම ඕගලන්ට වෙන වෙනම ලබා දෙනවා. එතකොට මේ ඊයේ දවසේදී මම දීපු සිග්නල් වල රිසල්ට් එක මම දාලා තිනවා 100ට ඩොජ් කොයින් එකේ දීපු සිග්නල් එක 177ක්. ඒ වගේම Ethereum එකේ දීපු සිග්නල් එක 177ක්. Solana USDT එකේ දීපු සිග්නල් එක 184කින් සම්පූර්ණයෙන්ම ප්‍රොෆිට් වෙලා තියෙනවා. ඒ වගේම තව ඒ වගේ එහෙමම ඒ කියන්නේ 184ක් ගියාට දැන් මේ Solana සිග්නල් එකේ 184ක් ගියාට තව ඊට වඩා ඒ කියන්නේ සාමාන්‍ය 100ක 1500ක විතර ප්‍රොෆිට් එකකට යන්න පුළුවන් ඉදී සිග්නල් තමයි මෙතන දීලා තියෙන්නේ. Doge coin එකෙත් Solana එකෙත්. එතකොට Ethereum එකෙත් සාමාන්‍ය 300ක විතර යන්න පුළුවන් ඉදී ඇනලයිස් එකක් තමයි සිග්නල් එකක් තමයි මම දීලා තියෙන්නේ. ඕගොල්ලන්ට ඒ කියන්නේ ඊයේ දීපු සිග්නල් වලට දැන් අද ආයේ ට්‍රේඩ් කරන්න වෙන්නේ නැහැ. අලුතෙන් ට්‍රේඩින් සිග්නල් මම ඇනලයිස් කරලා ඒ අදාළ මේන් මාකට් වල ඇනලයිස් කරලා තමයි මම සිග්නල් දෙන්නේ. හැම මාකට් එකක්ම ඇනලයිස් කර හැම වෙලේම එක එක සිග්නල් දෙන්නේ නැහැ මම. සාමාන්‍යයෙන් මම ට්‍රේඩ් කරන ඇනලයිස් කරන මාකට් ටිකක් තියෙනවා, කොයින් ටිකක් තියෙනවා. ඒ කොයින් වල විතරයි සිග්නල් ඕගොල්ලන්ට ලබා දෙන්නේ. මොකද හුඟක් Binance එකේ ට්‍රේඩ් කරන්න ගියම හුඟක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි මොන විදියට SMC වලින් ඇනලයිස් කරත්, ටෙක්නිකල් ඇනලයිස් කරත්, ඒකෙම නැත්තම් ට්‍රෙන්ඩ් එක ෆලෝ කරත් මොනවා කරත් අනිවාර්යෙන් ස්ටොප් ලොස් හිට් වෙනවා. එහෙම නැත්තම් ට්‍රේඩ් එක හුඟක් කට්ටිය දාන පැත්තට නෙවෙයි යන්නේ. ඉතින් ඒකට හේතු තියෙනවා. සාමාන්‍යයෙන් ඇල්ට් කොයින් එකම අපි මේ තෝරගන්නකොට ඒ කියන්නේ ට්‍රේඩ් කරන්න තෝරගන්න කොයින් එක ඉස්සෙල්ලා මොකක්ද කියලා බලන්න ඕනේ. ඒකේ තියෙන ඒකේ මොකක්ද අපිට තියෙන පසුබිම මේ කොයින් එකේ ට්‍රේඩ් කරන්න මේ දේවල් ඔක්කොම ඔයගොල්ලෝ ඉස්සලම් බලන්න ඕනේ. ඊට පස්සේ තමයි මේ ඕනම මාකට් එකක් ඇනලයිස් කරලා සිග්නල් එකක් ගන්න පුළුවන්. ඉතින් එහෙම සාමාන්‍යයෙන් ඒ කියන්නේ සමහර කොයින් තියෙනවා කොච්චර ඒ කියන්නේ මොන විදියට ඇනලයිස් කරත් අනිවාර්යයෙන්ම ස්ටොප් ලොස් හිට වෙනවා. එහෙම නැත්නම් මාකට් එක අනිත් පැත්තට යනවා. ඉතින් ඒ වගේ දේවල් මගේ අරගෙන ට්‍රේඩ් කරන්නේ කොහොමද? මේ දේවල් ටික ඔක්කොම මේ ගෲප් එකෙන් ඕගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. ඉස්සරහට මේ ගෲප් එක ඇතුලේ මම වෙනම වීඩියෝ සීරීස් එකක් අරගෙන යන්න හිතාන ඉන්නවා. එතකොට YouTube එකට නෙවෙයි ඒ වීඩියෝස් දාන්නේ, ගෲප් එකට විතරයි දාන්නේ. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මේ ගෲප් එකට ජොයින් වෙන්න බලන්න. මේකේ ලින්ක් එක, මේක Telegram ගෲප් එකක්. මේකේ ලින්ක් එක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් ජොයින් වෙන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මොක් ට්‍රේඩින් කරලා හරි එහෙම නැත්නම්
මම මේ දෙන සිගනල් වල ඇකියුරසි එක ඒ කියන්නේ හැම සිගනල් එක්කම මොකක්ද උනේ මේක ලොස් වුණාද ඇයි ලොස් උනේ ඒ හැම දෙයක් එකම සම්පූර්ණයෙන්ම මම ඔයාලට ඒ කියන්නේ අද සිගනල් දුන්නා නම් හෙට වෙද්දි ඒ දීපු සිගනල් වල රිසල්ට් එක තව ඒ සිගනල් තව හෝල්ඩ් කරගෙන ඉන්න ඕනේද එහෙම නැත්නම් ක්ලෝස් කරන්න ඕනේද ඒ දේවල් ඔක්කොම අනිත් දවසේ උදේට මම ඕගොල්ලන්ව දැනුවත් කරනවා. ඉතින් ඒ හින්දා මේක සල්ලි වලට සිගනල් ගත්තත් ඕගොල්ලන්ට හම්බෙන්නේ නැති සර්විස් එකක් තමයි මේ මගේ සිගනල් ගෲප් එකෙන් හම්බෙන්නේ. දැනට 769ක් ඉන්නවා සම්පූර්ණයෙන්ම ජොයින් වෙච්ච කට්ටිය. ඉතින් ඒ කට්ටියකින් උගක් කට්ටිය මට ඒ කියන ප්‍රයිවට් මැසේජ් දානවා ට්‍රේඩ් කරා ඒ වගේ ගත්ත ප්‍රොෆිට් කාඩ් අනම්මනම් සෑහෙන දේවල් එවලා තියෙනවා. ඉතින් ඒවත් ඕගලන්ට ඉස්සරහට වීඩියෝස් වලදී මම දාන්නම් පෙන්නන්න. ඕගලන්ට කැමති කෙනෙක් ඉන්නවා නම් ෆ්‍රී Binance ට්‍රේඩින් කරන්න ෆ්‍රී සිගනල් ලබා ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් ඕගලන්ට ජොයින් වෙන්න පුළුවන්. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එකෙන්. මේකෙදි කිසිම ආය කිරීමක් සිදු කරන්නේ නැහැ. ඒ වගේම ඉස්සරහට කරන්නෙත් නැහැ. ආයේ ඒ කියන්නේ VIP සර්විස් තියෙනවා. ඒවට ජොයින් වෙන්න නම් මනම් ඒ මොනවත් නැහැ. ඕගලන්ට මේ ගෲප් එකෙන් විතරයි හැමදේම දෙන්නේ. ඒ ගෲප් එකට ජොයින් වෙන්න ජොයින් වෙලා බලන්න මාසයක් විතර බලලා ඊට පස්සේ සාර්ථකයි කියලා හිතෙනවා නම් ඕගලන්ට පුළුවන් අපිත් එක්ක දිගටම ඉඳලා රියල් ට්‍රේඩින් පටන් ගන්න. එහෙනම් ওই ටික තමයි කියන්න තියෙන්නේ. සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට.